ස්ථාන 15ක්ම කාලිංගමාක විනාශ කරනවා. ඉතුරු වෙන්නේ මෙතර විතරයි. 1215 අවසාන රජතුමා දුර්වල පාලකයෙක් පරාක්‍රම බාහුනමේ පරාක්‍රම බාහුන. එයාගේ කාලේ කාලිංගමාක මෙයා විනාශ කරනකොට ඒ රජතුමා දුර්වල වුණා. මේ වටේම වැව්වාරලා මේ ගල පස්දාලා වහනවා. කාලිංගමා කියලා බලනවා. එයා හිතන මේ වැව් වලින් අයින් කරපු පත්ගොඩව තමයි මේ තියෙන්නේ. මේක බේරෙනවා. බෙල්මාතේ කියන්නේ රේල්වේ ඉංජිනේරු. එයා කොළඹ ඉඳන් මඩගලපුව දක්වා දුම්රිය මාර්ග මායින් කරලා තියෙන මේ වවුද. ඒතර එයාට වැටහෙනවා මේ ගලට මොනවා හරි තියෙනවා කියලා. එයා රේල්වෙන් අයින් වෙලා පුරාවිද්‍යා කොමසාරිස් වැඩබාර අරගෙන මේවා කැනින් කරනවා. කැනින් කරලා වටිනා දේවල් තේරම ගන්නවා. අපට ඉතුරු වෙන්නේ මේ පිළිම හතරයි ගඩොල් ටිකයි විතරයි. එදායි පස්දාලේ වැවුව නිසා තමයි අදටත් අපිට මේ ස්ථානය දකින්න ඉතුරුලා තියෙන්නේ. ඒ නිසා එහෙම තමයි බෙල් මහත්තයා කියන්නේ එංගලන්ත ජාතිකයෙක් තමයි මේවා හොයාගෙන තියෙන දරුවෝ. ඒ දරුවෝ ඇහුවා මේවා හොයාගත්තේ කොහොමද කියලා. දැන් ඉස්කෝලේට අහන්නේ මේ ගල්තියාරේ තියෙන පැරෙන් නම කොහොමද කියලා අහන්නේ. අපි ගල්තියාරේ කිව්වට මේකේ පැරෙන් නම උත්තරාරාමය. රජතුමාගේ මාලිගාවට උතුරට පිහිටපු ආරාමය. ඒ වගේම අහනවා ගල්තියාරේ දරෝ රජතුමාගේ නම කොහොමද කියලා අහන්නේ. අපි පරාක්‍රම බවතුමා කවර ලකුණු ලැබෙන්නේ. කියන්නේ පරාක්‍රම බව ගොඩක් තියෙනවා. එනම් මහා පරාක්‍රම බවතුමා දැන් නම් පළවෙනි පරාක්‍රම බවතුමට මතක තියාගන්න. මහා පරාක්‍රම බවතුමා 1153 1186 අවුරුදු 33 රජකම් කරනවා. මේ කාගේ තමයි මේ පිළිමවහන්සලා හදන්නේ. මේ වගේ පිළිමවහන්සලා හතර නමක්. අපට ලෝකේ කොහේවත් දකින්න ලැබෙන්නේ නැහැ. එකම ගලක තමයි මේ හදාගෙන තියෙන්නේ. දැන් ඉස්කෝලෙන් අහනවා මේ පිළිමවහන්සලා කොහෙන්වත් ගෙනත් තියපුවද මේ කඩෙන් හදපුවා කියලා තමයි. ඒවට කියන්නේ ආබද්ධ අනාබද්ධ. ඒක මේවා ආබද්ධ පිළිම. ගලෙන්ම හදාගෙන ගලට බද්ධ වෙච්ච එක තමයි ආබද්ධ කියන්නේ. අනාබද්ධ කියන්නේ පිළිමවහන්සලා කොහෙන් ගෙනත් බලන්න. ඒක අනාබද්ධ පිළිමවහන්සලා කියන්නේ. මේ ගලේ තියෙන පිළිමවහන්සලාගේ දුකේ හදනවා. දැන් ඒකේ තියෙන උද්දත් කියන පත්තිය. දැන් ඕගොල්ලෝ කටට කුසල යන්නකො. ඕගොල්ලන්ට පුළුවන් කොතන බුද්ධ ප්‍රතිමා පස්නමක් වන්දනා කරගන්න. අපි දකින්නේ ඒක පිළිමවහන්සලාමයි. බලන්නකො සාන්ති තොරණේ උඩ යහන් වල වැඩ සිටිනවා බුදුවරු හතර නමක්. මේ මහා භද්‍ර කල්පයේ තුල පහළ වෙච්ච බුදුවරු හතර නමක් උඩ නැද පිළිපාන්නේ ප්‍රතිමා පස්නමක්. ඒකට තමයි 10ක්. කියන්නේ දසපාවින් දස පොරල බුද්ධත්වයට පත් වෙනවා. ඊට පස්සේ මකර රූප හයක් තියෙනවා. දැන් මකරයේ කටින් පිටේදී ඉන්දර කියලා අපි අහලා තියෙනවා. මේවෙන් බලන්නකො එළියට එන්නේ සිංහී. සියලුම කෙලෙස් වලින් මිදිලා සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා භාවනා යෝගිය බලන තමන්ගේ මව් කොහෙද ඉන්නේ කියලා. එතකොට තමයි මේ ගුහාව පේන්නේ විද්දරාදර ගුහාව. බාඩෝ ගලින් ඉඳලා මේ ගානුවක් ගන්නවා කියලා. මොකද දරුවන්ට විභාග පේපර් එකට ආවා. ලෝක තමයි අදාරක් වුණා. ඒයි කාලෙට උඩින් එන වතුර පාර ඇතුළේම වලක්කා ගන්න තමයි ගානුව සකස් කරගන්නේ. බලන්නකොට ගල් කණු කොහෙන්වත් ගෙනත් දීපු ගල් කණු නෙමෙයි. ඕවත් මේ ගලෙන්ම හදාගෙන අදි 16ක් අතියෙන් මුක්තියෙන් ගුවාව හාරගෙන ගිහිල්ලා පිටුවන් වලින් අලංකාර කරලා සෞතිකා දිව්‍ය ලෝකයක් මවාපාන. ඒතර ඔය පිළිමවහන්සේ තමයි පොළොන්නරුවේ තියෙන ලස්සනම පිළිමවහන්සේ. අපි ළඟ ඉඳන් බැලුවොත් බුදුන් ජීවමානව දකින්න වගේ දකින්න මේ කලාකරුවා නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම පොළොන්නරුවෙන් හම්බුණ රන්නාලේ ඉපකරපු එකම පිළිමවහන්සේත් ඔය පිළිමවහන්සේ. කාලිංග මාගල මෙයා විනාශ කරනකොට අපේ මුතුමෙත් එකතු වෙලා මේකල පස්තාල වහනවනේ. ඒ පස්තික අයින් කරනකොට රත්තරන් කිතුවන් තීර විනාශ වෙනවා. තාම පිළිමවහන්සේගේ නියපොතු කොළ පාටයි. තඹ ආලේපක තමයි රන්නාලේප කරන්නේ. ඒ තඹකගේ තාම කියනවා දෙපැත්තේ අයින් දෙක බැලුවොත් තාම රජ කලින් කිතුවන් ඉතුරුලා කියනවා. බලන්නකො මුතු කුඩියක් යට දෙවිවරු දෙන්නේ දෙපැත්තේ පවන් ගන්නවා. උඩ පැත්තෙන් දෙවිවරු දෙන්නෙක් වන්දනා කරනවා. විෂ්ණු බ්‍රහ්ම කියන දෙවිවරු දෙන්න. මුතු කුඩියක් යට අසුන්ගෙන තමන්ගේ මව මාත් දිව්‍ය රාජ්‍ය ඇතුළු සියලුම දෙවිවරුන්ට අභිධර්මයේ දේශනා කරන පිළිමවහන්සේ තමයි ඒ ගුහාවේ වැඩ සිටින්නේ. නඩබඩුවේ ගලේ තියෙන හතරක් කොටුවක්. ඒක තමයි මහා පරක්කමයි කතිකාවත කියන්නේ. දැන් ඉස්කෝලේ දරිදකින් අහන්නේ ලංකාවේ වැඩිම සෙල්ලිපි රජතුමා කවුද කියලා අහන්නේ. මතක තියාගන්න ලංකාවේ වැඩිම සෙල්ලිපි රජතුමා තමයි නිස්සංක මල්ල රජතුමා. මේක මහා පරක්කමයි කතිකාවත. ඉතින් මේ දැයිට විසුන් වහන්සේලා සංඝ වේද ඇති කර ගන්නවා නිකායවල වලට බෙදෙනවා. ගුරුගාම පිළිමිදෙනවා. මහා පරක්‍රමර්ථම මෙයා දකින්නවා. තවත් අවුරුදු 5000ක් මේ ශාසනය ආරක්ෂා කරගන්න නම් මේකට වැඩ පිළිවෙල සකස් කරගන්න ඕනේ.
එහෙමනම් දිබුලාගල මහා කාශ්‍යප හඳුන් සාකච්ඡා කරගෙන හදාගත්තු විනය නීතිමාලා කොහෙ තියෙන්නේ? තුන්නිකායක් එක නිකායක් බාට පස් කරනවා. නිමිතින තීවරයක් දරගෙන හාමුදුර කෙනෙක් නැත්නම් ඔය නීතිය ආරක්ෂා කරගන්න කියනවා. තුන්නිකාය තමයි අබේගිරිය ජේතවනයේ මහා විහාරය. බලන්නකො හිටිපිලිම වහන්සේ. බලන්න ඕගොල්ලෝ මේ වගේ පිළිම වහන්සේ නමක් කොහේවත් දැකලා හෝ වන්දනා කරගෙන සිටි කියලා. අපට කිසිම දැනක දකින්න වන්දනා කරගන්න නොලැබෙන දුර්ලභම පිළිම තමයි හිටිපිලිම වහන්සේ. හැබැයි මේ පිළිම වහන්සේට මත දෙකක්. දෙන්නාක් කියන්නේ ලංකාවේ පළවෙනි පුරාවිද්‍යා කොමසාරිස්තුමා. එතුමා කියනවා මේ බුදුහාමුදුරුවෝ පිරිනුවම් පාන නිසා ආනන්ද හාමුදුරුවෝ දුක් වෙනවා, වැළපෙනවා, ශෝක වෙනවා. හැබැයි එයාට මේ මතේ ඉඳ හම්බ වෙන්නේ නැහැ. ගාල්ල දකුණු පළාතෙන් දිවි වෙන්නේ. වෙනරත් වර්ණ විතර මහත්මයා. මේ පිළිමාතකන හොඳට හොයලා බලලා කියනවා මේ ආනන්ද හාමුදුරුවෝ නෙමෙයි කියලා. ආනන්ද හාමුදුරුවෝ නම් අවදාකත් පත්නාසනයක් මත වැඩ සිටින්නේ නැහැ දෙලුමක් මත. කම්පෙති බාන්නකො ලම්බ කරන කම්පෙති රැලිසහිත කොණ්ඩ. ඒ වගේම බුදුන්ට අගෞරවයක් නිසා බුදුන්ගේ සිර තෙහිලේ. ආනන්ද හාමුදුරුවෝ කවදාකත් වැඩ සිටින්නේ නැහැ. බුදුහාමුදුරුවෝ පිරිනුවම් පාන තුරු ආනන්ද හාමුදුරන්ට රහත්ත්වයක් ලබා ගන්න බැරි වුණා. සාමාන්‍යයෙන් හාමුදුරුවෝ පත්නාසනයක් මත වැඩ සිටින්නේ. එනම් මේ අපේ බුදුරජාණන් වහන්සේ අවසාන වතාවට ලෝකයේ දෙස බලන ආකාරය පිරිනුවම් පාන මොහොතයි කියන්නේ. දේශනා කරපු ධර්මයේ දේශනා කරලා හමාරයි. මගෙන් පස්සේ මේ ලෝකෙට මොකද වෙන්නේ කියලා මහා කරුණාවෙන් බලන ආකාරය. පර දුක්ඛ දුක්ඛිත මුද්‍රාව. පර කියන්නේ අනුන්ගේ දුකට පිළිද වීම. අවසානයේ මොහොතේ බලනවා මම කාටද පිළිද වෙන්නේ. දකුණු පාදයට බර එනකොට එන හැර තමයි නිර්මාණය වෙන්නේ. අපට කිසිම තැනක වන්දනා කරගන්න නොලැබෙන දුර්ලභම පිළිම වහන්සේනමක් ඕගොල්ලෝ වන්දනා මන කරගන්නවා. බානක මේ පිළිපාන්තේ ඕගොල්ලෝ අහලා ඇති සුදු මහත්මයෙක් වෙලි තිබ්බා කියලා. බානකට බඩේ තියෙන චූටි කළු පාට පැල්ලම් දෙකක්. ඒ කාලේ ඉඳන් සුදු මහත්තු වාගේ. ඒගොල්ලෝ කරන්නේ ඇත්තු මරලා දල ඇරගෙන ගජමිතේ දුන් සුදු මහත්තු වාගේ. එදා දවසේ මේගොල්ලන්ට ඒ වගේ දේවල් හම්බුවිලා නැහැ. එදා මෙයා මහා වනාන්තර. මේ වනාන්තරයේ මැදින් ඇත්තු හොයාගෙන යනකොට අපේ කට්ටිය පිළිම වහන්සේට වැඳගෙන ඉන්නවා සුදු මහත්මයා දැකලා තියෙනවා. ළඟට ගිහිල්ලා ඇහුවලු ඇයි මේ කළු ගල් වලට වඳින්නේ කියලා. නෑ අපි බුද්ධ ප්‍රතිමා කොහේ දැක්කත් වඳිනවා. මේ බැරි උඹලගේ බුද්ධ දොස්තර මන්නත් පිළිම වහන්සේට වෙලිලා. වෙලිලා දඩේ යන්නේ අනිත් පැත්ත හැරෙනවත් එක්කම ඔය දෝන්නේ නැති ඇවිල්ලා සුදු මහත්මයා බාගලා මරලා දානවා. පරිවර්ත පස්සේ සුදු මහත්මයා කතාවේ කියනවා ඇතා වෙලි ගාගෙන කියලා පිටියකට වැල්ලා මරනවා. ඇතා මල පිටිය ඇතුමල් පිටිය උනලා ජනප්‍රවාද කතාවක් තියෙනවා. කියන්නේ එහා පැත්තේ ගම ඇතුමල් පිටිය බඩේ දෙන චූටි පැල්ලම් දෙකක් මේ ගල් දෙක පිටිපස්සේ තියෙන සුදු මහත්තයා හිටපු දණි කියලා දෙපා දෙකක් සටහන් කරලා තියෙනවා. බාණ්ඩක ඒ පිළිම වහන්සේ සැතපෙන පිළිමයක් කියලා නම් කරලා තියෙනවා. හැබැයි ඉස්කෝලේ දවසක් ඔය පිළිම වහන්සේ විභාග දාලා කියන්න ආවා. ඒ දරුවට ලියන්න වෙන්නේ සැතපෙන පිළිමයක්. මොකද පිළිගන්නේ පොත්පත්වල සටහන් සැතපෙන පිළිමයක්. හැබැයි බුදු කෙනෙක් සැතපෙන්නේ සිංහ සීයාවෙන් දකුණු වැලියේ. එම්ලා බුදුන්ට කියලා නෑ. අවසානයේ උත්ම වේදනා ටික තියෙනවා. බාණ්ඩක වන් සිරිපතුල පල්ලේ හට යනවා. සිවුරු කොටේ තියෙන පිපට වැටෙනවා. අපිට දකින්න ලැබෙනවා කිස්සේ පිපපුව. පපුවයි බදලි කහ සමාන වෙනවා. උදාට නැති නෙමෙයි. අම්පෙටි කඩාගෙන එක් දෙක අදවන්නේ තමයි. පොට්ටේ මේ පැත්තට පාස් වෙනවා. පිරිනුවම් පෑවට පස්සේ බර වෙනවා. බාණ්ඩ කම්බුලට තියාගත්තු අත එළිය වෙනවා. බුදු කෙනෙක් ජීවමාන වැඩ සිටිනකොට ලක්ෂණ 210ක් වෙනා සිරිපතුල. ඒවා තේරම ගිලිහිලා යනවා. සිරිපතුලෙන් නෙළුම්පත් නෑක් ඉතුරු වෙනවා. අපිට මේ පිළිමාතේ හරියටම පිරිනම් ගෑවක් දැකලා අධ්‍යාපන වන්දින්න. අපිට මාසුකුරු පත්‍රයක් නගන්න දෙන්න කියලා බැලුවොත් අපිට පේනවා. සිරිපතුලෙන් නෙළුම් මලක් අපිට දකින්න ලැබෙනවා. මේ පපුව පැත්ත පිටින් මැස්සොට යනවා. උඩට කටු මනේ ඉරෙන්නේ ආකාරය. මේ බඳපත් පේනවා. කම්බුලෙන් අත ආපු එළියට ආපිට. සම්බන්ධ අපි බුදු කෙනෙක්ගේ මූණක් දකින්න. සාන්ත මූණක් නේ. ඉති පිළිම වහන්සේ දිහා බලලා මේ පිළිම වහන්සේ දිහා බලන්නකො. මොනතරම් වෙනසක්ද මේ කලාකරුවා කරලා තියෙන්නේ. බුදුහාමුදුරන්ගේ අවුරුදු 80ක් වූ වයසක්. අර බුදුහාමුදුරුවෝ ඌරු හත බිමල් වෑංජනිය සමග දානයක් කරලා බඩයමඩ ප්‍රබල අහලා තිනේ. මේ තමයි මේ කලාකරුවා කලුගලකින් පෙන්වු කරන්නේ. මේ සියලු කාරණා අපේ අතරින් දැකලා අපට පුළුවන් මේක ඉඳන් බුදුහාමුදුරන්ගේ අවසාන සිදුවීමට අපි වන්දනා කරගත්තා වන්දනා කරනවා කියලා වඳින්න පුළුවන්. අපි
අපි මේ පිළිමවන්තලා වන්දනා කරගන්නවා කියන්නේ අපට හිතන්න බැරි පින් ටිකක් අපට රැස් කරගන්න පුළුවන්. අපේ අවසාන හුස්ම යනකොට අපට එන්නේ ලොකු කරුවලක්. ඒ කරුවලත් අපි ජීවිත කාලෙම කරපුවා මතක් වෙනවා. අපි හොඳ කැණුවල හොඳ ආත්මවල උපත් ලබන්න නම් අපි අනිවාර්යෙන් පින් කරගන්න ඕනේ. එහෙමනම් මේ පූජා භූමිය බාර උතුම් වූ ගල් විහාරේ බාර සියලුම දෙවියන්ාගේ පිහිට. ඔය සිරුදෙනා ලෙඩ දුක කරදරයක් නැති වාසනාවන්ත ජීවිතයක් ගත කරන්නට හේතු වාසනා වේවා කියලා අධිෂ්ඨාන කරගන්න මෙතෙක් කියලා ලබාගත්තා පින් වලින් කොටසක් අපිව මෙලවට බිහි කරපු දෙමාපියන්ටත් අප අතරින් මිය පරලෝකයේ කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන් මේ පින් අනුමෝදන් වෙත්තා. සාදු සාදු සාදු.